ලද්දේ සෙනින් කෙනෙන ඔබගේ YouTube channel ඔබව සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණ තව තුනසුම් පුවතක්. ශ්‍රී ලංකා රජය විසින් මාර්ගගත ක්‍රම සුරක්ෂිතතාව පිළිබඳව පනත් කෙතුම් පතක් රැගෙන ඒම පිළිබඳව දැඩි අවධානයෙන් පසුවන්නේ යැයි ආසියානු ඉන්ටර්නෙට් සංධානය සඳහන් කරයි. නිවේදනයක් නිකුත් කරමින් ඔවුන් පෙන්වා දෙන්නේ අදාළ පාර්ශ්වයන් සමග කිසිදු සංවාදයකින් තොරව මෙම කෙටුම් පද ගෙන දෙති බවයි. ආසියානු ඉන්ටර්නෙට් සංධානයට Google, Meta, Amazon, Apple, Expedia Group, Twitter, Yahoo ඇතුළු ප්‍රබල සමාගම් ඇතුළත්ය. මෙම පනත් කෙටුම් පද හරහා ශ්‍රී ලාංකිකයන්ගේ අදහස් ප්‍රකාශ කිරීමේ අයිතියට මෙන්ම විරෝධය පළ කිරීමට ඇති අවස්ථාව අහිමි කරන ක්‍රූර නීතියක් බවත් ඔවුන්ගේ නිවේදනයේ සඳහන්ය. මෙවැනි සුන් පුවත් ලද සෙනින් දැනගැනීම සඳහා ඔබගේ YouTube channel subscribe කර bell icon ක්‍රියාත්මක කරන්න.